එතකොට මගේ ඔළුව උඩ තියෙන්නේ කළු පාට කැප් එකක්. ඒක ගලවපුවහම මගේ ඔළුව එළවලු රොටියක් වගේ. දැන් මේක මේ පැත්තට දාපුවහම මම නිකන් ස්මෝකියෝගේ මල්ලි වගේ. මං කියන දේට ණයට කහින්නේ ඇයි උඹ? එපා කියපුවහම අහපන්. එපා කියපුවහම අහපන්. මොනාද? ඇයි? හුයි. කෝපි ගහේ නයි. කෝපි ගහේ පයි. බල්ලෙක් වෙන්න එපා ඔයි..